සුබ දවසක් කියලා ඔයාලව දැස් සාදරයෙන් පිළිගන්නවා මදු ස්වීට් හෝම් YouTube channel එකට. ඉතින් වෙනදාට කඩෙන් ගෙනාලා කන ඥානකතා ලේසියෙන්ම ගෙදර හදාගන්නේ කොහොමද කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් අපි බලමු අපේ මේ රසමරස ඥානකතා කොහොමද තේ වෙලාවට ඉක්මනින්ම හදාගන්නේ කියලා. ඔයා තාමත් අපේ channel එකට එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන්ම පහත subscribe button එක click කරලා මේ දැන්ම අපිත් එක්ක එකතු වෙන්න. අනිතින් මම අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 250යි සීනි ග්‍රෑම් 100යි මම සීනි ටික හොඳටම කුඩු කරගෙන තියෙන්නේ බටර් ග්‍රෑම් 50යි බිත්තරයක් බේකින් පවුඩර් තේ හැඳි දෙකක් පැන්ලා තේ හැඳි භාගයක් මීට අමතරව අපිට ඕන වෙනවා අපේ මේ ඥානකතාවල උඩින් දවට ගන්න තව සීනි ස්වල්පයක්. ඉතින් මුලින්ම අපි මේ විදිහට පිටික දාලා පිටිකට අපේ බේකින් පවුඩර් ටික මේ විදිහට දාගෙන මේක හොඳට කවලම් කර ගන්න ඕන. ඊළඟට මම අපේ මේ ඥානකතා හදාගන්න බෝල් එකට අපේ සීනි ටික දා ගන්නවා. සීනි ටික දාලා මේ විදිහට අපේ බටර් ටිකත් මම දැන් මේකට එකතු කර ගන්නවා. මේ බටර් ටික කාම්බර උෂ්ණත්වයේ තියෙන්න ඕන. ඉතින් මේ විදිහට කවලම් කරගත්තට පස්සේ මම දැන් මේකට අපේ බිත්තරේ මේ විදිහට එකතු කරනවා. ඊපස්සේ මේ ටික මේ විදිහට හොඳට කවලම් කරගන්න ඕන. අපි අපේ සීනි ටික හොඳටම දිය වෙනකම් මේ විදිහට මේක කවලම් කරගන්න ඕනේ. ඔයාලට පුළුවන් මේක බීට් කරගන්න. ඉතින් සීනි ටික දිය වුණාට පස්සේ මම දැන් මේකට අපේ වෙල්ල තියෙන හිඳි භාගෙත් මේ විදිහට කවලම් කරගන්නවා. ඊට පස්සේ මම දැන් මේකට ටිකෙන් ටික අපේ මේ පිටි මිශ්‍රණය එකතු කරනවා. ඉතින් ඔයාලා මේක හදාගන්න අතරතුරේදී සෙල්සියස් අංශක 150ට විතර 50ත් 80ත් අතරේ විනාඩි 10ක් ඔයාලගේ oven එක ප්‍රීහීට් වෙන්න දාන්න. ඉතින් මේ විදිහට අපි මේක ඔක්කොම පිටික දාගන්න ඕන සෙරින් සෙරේට. මේ විදිහට අතේ නොයන පද වෙනකන් හොඳට අනලා අතේ නොයන පදමක පිටි මෝලියක් තමයි මේක හදා ගන්න ඕන. ඉතින් මේ විදිහට අතේ ඇදෙන්නේ නැති පදම වෙනකන් මේක අනාගත්තට පස්සේ මම දැන් මේකෙන් මේ වගේ බෝල කඩා ගන්නවා. ඉතින් මම දෙහි කිරීට වඩා ටිකක් ලොකු විදිහට තමයි මේ බෝල හදාගත්තේ. ඔයාලට කැමති ප්‍රමාණයේ බෝල හදා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට බෝල හදාගත්තට පස්සේ මම මේක මේ විදිහට ටිකක් පැත්ලි කරනවා. ඔපේන ඇති. මේකට පැත්ලි කරාට පස්සේ මේ තියෙන සීනි මම අමතරව ගත්ත සීනි ටිකේ මේක එක පැත්තක් මේ විදිහට ගන්නවා. ඊට පස්සේ මම මේක මේ විදිහට කලින් බටර් ගාගත්ත ට්‍රේ එකක තියාගන්නවා. මේ විදිහට අපි මේ බෝල් ටික හදාගමු. ඔයාලට පේනද මේක අතේ ඇලෙන්නේ නැහැ. මගේම හසුරවන්න හරිම ලේසියි. මේක ගොඩක් පැතිලි කරන්නේ නැහැ. මේ විදිහට අපි අපේ ඉතුරු ඥානකතා ටිකත් හදාගමු. දැන් මේ විදිහට හදාගත්තට පස්සේ අපි මේක මම දැන් මේක මගේ oven එකේ නම් සෙල්සියස් අංශක 175 විනාඩි 20ක් විතර බේක් වෙන්න තියෙනවා. ඉතින් මේක ඔයාලගේ oven එකේ උෂ්ණත්වය අනුව
වෙනස් වෙන්න පුළුවන්. ඒක නිසා තමයි මම කලින් කිව්වේ සෙල්සියස් අංශයක 150 180 අතරක උෂ්ණත්වයක විනාඩි 10ක් oven එක ප්‍රීහීට් කරන්න කියලා. ඉතින් මේ තියෙන්නේ අද අපි හදාගත්ත අපේ රසම රස ඥානකථා ටික. ඉතින් මම කිව්වා ඔයාලට මේක ඔයාලා කැමති ප්‍රමාණයකින් හදාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම ටිකක් ලොකුවට වැඩිපුර පැතිරි කරන්නේ නැතුව හදාගත්ත ඥානකථා. ඒ විදිහට මම 4ක් හදාගත්තා. එතකොට මේවා ටිකක් පොඩියට හදලා පැතිරි කරපු ඒවා තමයි මේ තියෙන්නේ. ඉතින් මේක හරිම රසයි. ඔයාලා මේක oven එකෙන් එළියට ගත්ත ගමන්ම මේක ටිකක් මෙලින්නේ එහෙම කියලා ආයෙත් oven එකට දාන්න යන්න එපා. මොකද මේ වගේ මේ පාට තමයි හරි පාට ඔයාලට පේනවා. ඉතින් මේක යන්තම් දුඹුරු පාට වෙලා තියෙන්නේ. ඉතින් ඒ පාට දෙනකොට ඔයාලා මේක oven එකෙන් එළියට ගන්න. ඉතින් ඒ වගේම ඔයාලා මේක දැන් oven එකෙන් එළියට ගත්ත ගමන් parchment paper එකෙන් ගලවන්න යන්න එපා. හොඳට මේක නිවුනට පස්සේ parchment paper එකෙන් ගලවන්න. එතකොට මේක හොඳට ගලවන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති අඩිය කිසිම දෙයක් නැහැ. ඒ වගේම මේක අඩිය ලස්සනට බේක් වෙලා තියෙනවා. ඒ වගේම වටේ මේ විදිහට උනාට අතන හොඳට තියෙනවා. ඉතින් ඔයාලට මේක කැමති උසකින් හදා ගන්න පුළුවන්. ඉතින් මේකේ උස අඩු වෙනවා කියන්නේ. එතකොට මේකේ තියෙන ක්‍රිස්පි ගතිය වැඩි. ඉතින් ඒක නිසා ඔයාලත් මේක හදලා බලන්න. හැමදාම කඩෙන් කනවනට වඩා ගෙදරදී හදන් කනකොට සතුටුයි. ඇත්තටම රසත් වැඩි විශ්වාසයි. මොකද අපි දන්නවා අපි හදන කෑමට දාන්නේ මොනවද කියලා. ඉතින් ඔයාලා මේක හදලා බලලා ඔයාලගේ විස්තර අපිට කියන්න. මොකද අපි කැමති ඔයාලා අපේ කෑම හදලා ඉවර වෙලා රසයිද ඔයාලට ඒවා හරි කියලාද කියලා දැනගන්න. මොකද ඒක අපිට ලොකු සතුටක්. ඉතින් මේ වගේ තවත් කෑම හදන විදිහ ඔයාලට දැනගන්න පුළුවන්. අපිත් එක්ක එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන් අපිත් එක්ක එකතු වෙන්න පහතින් subscribe button එක click කරලා ඔයා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි like එකක් දාන්න. තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඔයාගේ වටිනා කමෙන්ට් එක මම කලින් කිව්වා වගේම පහලින් දාගෙන යන්න නම් අමතක කරන්න එපා. අපි මේ වගේ රසම රස කෑමකින් ආයෙත් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.